ඔකට මේ කලබල ආ දැන් මෙහාට එනවා එනවා මෝඩයා කවුද කියලා පෙන්නන්න මේ වත්ත ගනින්න නවත්ත ගනින්න මේ පළත් පොඩි වෙන ඉතින් මෙයා තමයි මාව උස ගන්න පුජි අම්ම වැරද්ද කළා නිදහසට කරුණු කියන්න එපා මම ඔබට කිව්වේ කඩේට ගිහලා බඩු ටික ගෙනල්ලා තියලා කෑම කරන් යන්න කියලා උඹයි තාත්තා එළවලු වතුයි ගිල්ලට මට ඒව ගිලින්න බෑ විශේෂකාර හදුවක් සියත ටීවී ඔස්සේ 23 වෙනි සඳදා ඉඳලා හැමදාම සතිය දිනවල රාත්‍රී 8ට විකාශනය ආරම්භ වෙන අලුත්ම ටෙලි නාට්‍ය. ඉතින් මේ ටෙලි නාට්‍ය ඇතුලේ ප්‍රධාන චරිතයක් වන කරින්දිගේ චරිතයට තමයි මම පණ පොවන්නේ. ඉතින් කෙටියෙන් කියනවා නම් කරින්දි කියලා කියන්නේ ග්‍රාමීය පරිසරයක හැදුණු වැඩෙන බොහොම අහිංසක වයස අවුරුදු 18ක ගැහණු ළමෙක්. ඉතින් කරින්දිට අම්ම නැහැ තාත්තා විතරයි ඉන්නේ. ඒ වගේම ඇයිලා කුංචි අම්මට. මේ කුංචි අම්මත් නැත්නම් පුඩම්ම කොහොම නරක විදිහට තමයි ඇයිද සලකන්නේ. ඉතින් මේ තාඩම පීඩන හමුවේ එකපාරටම එයාගේ අක්කා අබිරහස් ලෙස මිය යනවා. ඉතින් මේ මරණය සිද්ධ වුණේ කොහොමද? මොකක්ද අක්කට උනේ කියන කාරණාව ඔස්සේ මේ කතාව ලස්සනට දිගහැරෙනවා. ඉතින් මම ආරාධනා කරන හැමෝටම සතිය දිනවල රාත්‍රී 8ට සීත ටීවී ඔස්සේ අපිත් එක්ක එකතු වෙන්න. මම එමාෂා සෙනෙල. විශේෂකාර හදුවක්.